Ranil Wickremesinghe sahauke kandai musaha kara. Chanda Kaldala, Jatika Janabalavege negitim, Jatika Janabalavege wardane adapana karana puluan wiki. E mukade Palatpal metiwarane harinan tiyanna tibbe giya avurudde 2022 maarthuwa. Habai amatwarya satuwa tibunu balatala upayogi karaganimin eka avuruddakata kal demu. Kal dala maarthu maase 9 wenidata chandra dina niyama kara. Navata april maase 25 wenidata chandra dina niyama kara. Habai ada wenakan chandayak ne. Dan tamunnansala kawada hari dakala thiyena Lanka itihase metiwarna mehema kal giyapu nama yojana bahar aragena metiwarneta dina niyama karala chanda dawase chanda tiyela jayagrahana karapu kandayama thoragatta. Habai me sari mokadda une janawari maase 5 wenida palathpalana metiwarne pawaththuna oba prakashayata pat kara. Februari maase mula nama yojana baragatta maarthu maase 9 wenidata chanda dina niyama kara navata april 25 chanda dina niyama kara habai chanda tibbine ai ai chanda tibbine natthi oun chanda prakashayata pat karanawata tibunu tattwe nevey chanda vyaparaya athule ounta niyata parajaya Jatika Janabalavegeta niyata jayagrahanayak liyawila thibuna. Ensa Ranil athulu nadaya vivastha ullanghane karala niti ullanghane karala adhikarana thindu walata payin gahala metiwarna komissamata balapam karala metiwarna komissame samajikaanu illa askaragena chanda kadakappal karala kadakappal karala un kalpana kara Jatika Janabalavege wardane adapana karanna puluwan wewi kiyala. Habai ada me uwa paranagama Badulla distrike awasan aasana samuluwa tiyena me awasthawedi apita pennum karannan kawarakwat nevey. Jatika Janabalavege yanu me rate dinen dina wardane wimin jayagrahane sadaha gaman karamin thibena vyaparayak bawa. Me dahas sankhyata janathawak metenta ekras vela pennum karanne eka. Eyi ඒ අපිට මෙතෙක් පැවති පාලනයන් අහෝසි කළ යුතුමයි කරන්න ඕනේ නැද්ද කරන්න ඕන අලුත් පාලනයක් අපි ගොඩ ගන්න ඕන ගොඩ නගා ගන්න ඕන ඒ මොකවත් නිසා නෙවෙයි මේ පාලකයන් දීර්ඝ කාලයක් අපේ රට පාලනය කරලා ලෝකයේ දුප්පත්කමේ පතුලටම හිර වුණු රටක් නිර්මාණය කරා අද අපේ රට Loke dupat bawi, dinu dupawi, patula tamatal lunu rata. Giva ganda beri naik kanda guda gaila tibino. Apit awasnya bahanda tika ane nekar ganda beri wilati bino. Dai nikawa andu wata wiedan sapai agani mesada sali bahanda gare tini ne. Paugi kale belugut. Bahanda gare tada wasa kata awi. Rupial koti hayai. දවසකට බහණ්ඩාගාරේ වීදම් කරලා තියෙනවා රුපියල් කෝටි 16ක්. ඒකද බහණ්ඩාගාරේට කෝටි 6ක් වෙනකොට නේද තව කෝටි 10ක් දවසකට ණයට ගන්නවා. එනේ බහණ්ඩාගාරේ පතුලටම හිඳපු රටක්. ණය ගෙවා ගන්න බැරි වෙච්ච රටක්. මන් දැක්ක අද වාර්තාව පළ වෙනවා මේ බංග්ලාදේශෙන් අරන් තියෙන මුළු ණය අපි ගෙව්වා කියලා. බංග්ලාදේශෙන් අපි ණය අරන් තියෙන කීයද? Dola miliyan desi ay. Api lokata kochchara nayada? Ape dola nay panguwa miliyan 37000. Ape rupiyal nay panguwa rupiyal miliyan 45000. Etara api rupiyal miliyan 45 rupiyal walin desiya nay Rupiah miliyan 45000 dolar walin videsiya naya dolar miliyan 37000
නේද මාධ්‍ය පළ කරනවා බංග්ලාදේශයේ ඩොලර් මිලියන 200 අද ඔක්කොම ගෙවලා ඉවර කරා කියලා. හපංකම තව 37000 ගෙඩි පිටින් නැයයි. හරිද? එනිසා මොකද්ද කරලා තිබෙන්නේ? ණය අරගෙන විශාල ණයගුලක හිර කරපු රටක් බවට පත් කරා. රට දුප්පත් වුණාම මොකද්ද වෙන්නේ? භාණ්ඩාගාරේ හිඳුනාම මොකද්ද වෙන්නේ? රටේ ආදාය මාර්ග වැඩි වෙන්නේ නැත්නම් මොකද්ද සිද්ධ වෙන්නේ? සිද්ධ වෙන දේ තමයි වලක්වන්න බැරි විදියටම ඒ රටේ ජනතාව දුප්පත් වෙනවා. රට දුප්පත් වෙලා රටක් හිඟන තත්ත්වෙටපත් වෙලා රටක් ණය ගෙවා ගන්න බැරි තත්ත්වෙටපත් වෙලා රටක භාණ්ඩාගාරේ දවසකට රුපියල් බිලියන රුපියල් කෝටි නේද? මයිසල කියන කෝටි 6 වෙන වෙන්නේ කෝටි 6 නේද? බිලියන 6යි බිලියන 16ක් ණයට ගන්න. බිලියන 16. කෝටි 1000ක් දවසට ණයට ගන්න. හරි. මේව සිද්ධ වෙලා තිබේ. එනිසා එහෙම රටක ජනතාව හොඳ ජීවිතයක් ගත කරන්නේ නැහැ. රටක් කඩා වැටුණාම මේකේ ප්‍රතිඵල මොකද වෙන්නේ? ජනතාවගේ ජීවිතයට බලපෑම් කරනවා. මොකද කරමින් තිබෙන්නේ? ඉස්පිරිතාලට ගියොත් නිසි පරිදි පරීක්ෂණයක් කරන්නේ නැහැ. රට දුප්පත්. භාණ්ඩාගාරේ සල්ලි නැහැ. ඉස්පිරිතාලට ගියොත් හරියමන් බෙහෙත් පෙත්තක් නැහැ. රට දුප්පත්. භාණ්ඩාගාරේට සල්ලි නැහැ. එහෙමනේ. අධ්‍යාපනය දරුවොත් වැඩි ප්‍රමාණයක් අධ්‍යාපනය සඳහා දෙමව්පියන්ට වැඩියෙන් වැය බරක් දරන්න වෙලා තියෙනවා. එදාට වැඩියෙන් පොත ගණන් ගිහිලා තිබෙනවා. එදාට වැඩියෙන් සපත්තු දෙක ගණන් ගිහිලා තිබෙනවා. එදාට වැඩියෙන් බෑග් එක ගණන් ගිහිලා තිබෙනවා. රට දුප්පත් නම් අපිට ඒවට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම අලුතෙන් රැකී රක්ෂා උත්පාදනය වෙන්නේ නැහැ. අද අපි ඕන ගෙදරකට ගිහිල්ලා තරුණ දුවෙක් පුතෙක් ඉන්නව නම් අපි ඇහුවොත් මොකද්ද කරන්න හිතාගෙන ඉන්නේ කියලා. මොකද කියන්නේ? තරුණ දුවෙක් පුතෙක් ඉන්නවා අධ්‍යාපනය හැමාර කරලා අපි යන මොකද්ද පුතේ කරන්න බලන් ඉන්නේ? මොකද්ද? මොකද්ද? වැඩිම උත්තරේ රට යන්න. කොහොමද මැද පෙරදිගට පයින්නේ? කොහොමද කොරියාවට පණින්නේ? එහෙම නේද? නේ එහෙමනේ වෙලා තියෙන්නේ නේද? ඒකනේ මොකද්ද වෙලා තියෙන්නේ? රට දුප්පත් වුණාම ඒ රටේ තරුණ තරුණට රැකියා අවස්ථා හැදින්නේ නැහැ. රට දුප්පත් වුණාම ත්‍රිවිල් එකට හයර් ලැබෙන්නේ නැහැ. රට දුප්පත් වුණාම ව්‍යාපාරයට බිස්නස් ලැබෙන්නේ නැහැ. රට දුප්පත් වුණාම පාර හැදෙන්නේ නැහැ. රට දුප්පත් වුණාම අපරාධ වැඩි වෙනවා. හොරකම් වැඩි වෙනවා. සියදිවි විහාන කරගැනීම් වැඩි වෙනවා. රට දුප්පත් වුණාම මත්ද්‍රව්‍ය පාවිච්චි වැඩි වෙනවා. අපරාධ වැඩි වෙනවා. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? අද වෙලා තියෙන දේ තමයි අපේ රටත් දුප්පත් වෙලා තියෙනවා. ජනතාවත් විශාල වශයෙන් දුප්පත් වෙලා තියෙනවා. දැන් මොකද කරන්නේ? දැන් අද මේ ජනතාව පෙළ ගැහිලා තිබෙන්නේ මේ දීර්ඝ කාලයක් මේ රට දුප්පත් කරපු ජනතාව දුප්පත් කරපු පාලකයන්ගේ මේ රට මුදවගෙන නව ආණ්ඩුවක් ගොඩනැගීමේ අපේක්ෂාවෙන්. එහෙමනේ. අපි ඔකට එක සාතිකයක් දෙන්න. අපි ඔක්කොම එකතු වෙලා ආණ්ඩුවක් අදමු. අපි මේ රට පොහොසත් රටක් බවට පත් කරනවා. මේ රටේ ජනතාව පොහොසත් ජනතාව බවට පත් කරනවා. හැබැයි ඒ වුවමාරුව කරන්න ලේසියෙන් ඉඩ දෙන්නේ නැහැ. අපි තේරුම් ගන්න ඕන. ඒගොල්ලෝ ඒ වැළැක්වීම සඳහා එකක් ඒගොල්ලෝ ඡන්ද කල් දානවා. ඡන්ද කල් දානවා නේද? ඊට පස්සේ හැබැයි ඡන්ද කල් දාගෙන ගියත් ඒගොල්ලෝ හිර වෙන තැනක් තියෙනවා. මොකද්ද? අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව ජනාධිපති ඡන්දෙන් කල් දාන්න බෑ. හරි පැහැදිලි. ඒ නිසා ව්‍යවස්ථාව අනුව ලබන අවුරුද්දේ ඔක්තෝබර් මාසේ 17 වෙනිදාට කලින් ජනාධිපති ඡන්දෙ තියන්න ඕන. ඒ කියන්නේ ලබන අවුරුද්දේ අගෝස්තු වෙනකොට ජනාධිපති ඡන්දේ කැඳවන්න ඕන. එහෙනම් රනිල්ට දැන් රනිල්ගේ කාලය මාස 14යි. තව තියෙන්නේ මාස 11යි. මතකද? හරි මාස 11යි.
Enisa, tahu-tahu pudi-pudi upperweti itu lo kalpana karno. E upperweti sial lah parajar pat kerla. Nawa andua gudanegi masa dawasnya, jati ke candi apila bagan. Eka kegol eka karno. Dewaniya ke egalo sarasum karno mukadda. Egalo hitana mehima. Oya munawa kiwat gammula janatawana rawattanda puluwan wi. Egalo ehema katha wenawa apita ehila thiyena. Parliamentu lobi egalo kiyena oya kolambani oya nagarini oya iskola mahatturuni oya visvidyala acharyawaruni oya neethichcha mahatturuni ඒගොල්ලෝ ගත්ත ගොඩක් නෑ විශ්වවිද්‍යාල ආචාර්ය මං කියන 4000ක් විතර ඇති නීතිච්ච මහතුරු 14000ක් විතර ඇති පොඩි ගාන දොස්තර මහතුරු 20000ක් විතර ඇති රටේ වැඩියෙන් ඉන්නේ කවුද රටේ වැඩියෙන් ඉන්නේ ගම්මුල ජනතාව ඒගොල්ලෝ දැන් හිතනවා ඔය මොනවා කරත් ගමේ අයන රවට්ටන්න පුළුවන් කියලා ඒගොල්ලෝ දැන් හිතනවා Nede, egalo muka deket kian ne, oya ki uwata para kadilani, canda kaleta villa para tadeka tara dapuama, watte aye cande dino, hitareka veradide, nehme dilat tino, nede, dunani, ida basse, oya manawa ki uwak, malagedara kunahama, ematuma malagedara awani. Langgam nyatia wagi kandul peragni hidia ni. Nede, ini saya ego langgam lokuma diutia kamu kad. Oya menteri orang ke amati orang ke lokuma diutia ke malagi dera ni. Pauke kalau nang inda beru hidia. Then tiket, then tiket kamu kad belati ni kedeng patang ngaragan tiyo. Ini nede, then tiket patang ngaran tiyo. Itu orang katih itu kamu kad. Nah, itu rata tapara ada kerata kamakne api malagi dera apu hade ni. Nede khara dera ekpici bela apu, apu kena. Samar tenggala malah kita lagi hilang, pandha aku dino. Itu yang kita ini, duka kecil belaok, karadara kecil belaok, pihita ka apu mahatya, aku beno. Itu nama ehmara watan da puluan biki. Tahu belaok itu nama, oya honda ta beluot, chanda kalle barola wediem ma biki nene kalle buta, gal kal, ned. Hondra gila lalang dekoh hari de, an, kalai batpe kattekai, hitra mukad, araku kalai batpe kattekai diila, rawat tanda puluwa, hitra kagara di de, revetilat netuwa manemi, nede, egalah hima hitangin dehonde, egalah hitangin nevi jerdeng, egalah hitangin namukad de, gammula janata awa rawat tanda puluwa. Tahadu dekat dino, rawat tanda puluan, simintu kota dekat dino, rawat tanda puluan, sari ad dino, rawat tanda puluan, silre ad dino, rawat tanda puluan. Ayo kalau imitan ni, emar rawat ilat tienno, mukutukian ni rawat ilat tienno. Insa egolo katawenne onno katawade egolo katawenawa oya monawa kiwwat chanda tiyenne gammulane gammulay sutus galara wattanna puluwa ohoma kiyanne harida habai den e wede iwarai mokada vela tiyenne hama gamakama jaathika jana balavege kottasa sabawa hadala janathawa danwat karamin inne neda Ini terakhir ini, jenatah waktu ini kan padang ini kan tidak kenal. Madi itu, daruat rasa dengan kelar rewet tua, itu mata upah dengan kelar rewet tua, ni itu daruat loko sekolah kerja ala dengan kelar rewet tua, ni itu gaya hadra dengan kelar rewet tua, eti cara mata rewet tua rakyat jenatah awa, jatuh kawasan rewet tua, Singapura kerana kelar rewet tua, lihat itu, Asia wasser kerana kelar rewet tua. Mahathir Mohamad geno kelar rewet tua, Lee Kuan Yew geno kelar rewet tua, mati dah apa? Tawat rewetin orang itu minus sune me, ni deh rewetila ti rewet putaramat. Ensa hari pahedili,
දැන් ජනතාව ඇති වෙනකම් පාඩම් ඉගෙනගෙන තියෙන්නේ. තමන්ගේ ජී තමන්ගේ අත්තල රැවටුණා, ඊට කලින් මුත්තල රැවටුණා, අත්තල රැවටුණා, තාත්තලගේ પરම්පරාව රැවටුණා. දැන් ඇති පදමට රැවටිලා තියෙන්නේ. දැන් නම් ජනතාව ලෑස්ති මේ ඌව පර්ණගම මේ ආසන සමුළුවට විශාල දුෂ්කරතා මැද දාස් ගණන සම්බන්ධලා කියාපාන්න මොකක්වත් නෙවෙයි. නැවත ගම රවට්ටන්න බෑ. Nang ego lo kepet ngi hitu amukat de canda kaldala bira gan na. Dewi ni pet ngi ego lo hitu amukat de. Dewi ni pet ngi ego lo hitu nama gama rawat tala bira renda puluang kila. Ewe dit be. Tungenu ego lo hitu nama. Rate jana tawa de turu turu galaga ni neko wahandu. Hari de. Deng saman neng gatut. Ape rate itsera prebelat ema madia. Eka kala patteri. Patra itu karya beluut, ego langi. Nih deh, istirahat patra itu dikata deh, Lankadipa, nih deh, Lankadipa patra karya lah itu kata deh, Ranil Wickremesinghe Mahatma lagi, mama ke patra kantor. Tapi apa ulat teka itu? Upali patra kantor apa itu? Ratah te apa ulat? Ego langi apa ulat? Leka usai itu kata deh. Lekau saya tidak ada, andu ada. Sumati patra itu tidak ada, tiranggal ada. Itu mau kita lihat ini. Patra itu batamai, hebat patra itu bego langge Paul lati. Nih deh, itu se patra itu pasti balawat tuh namanya ada radio. Radio godat tibbe andu ate, Paul kelekan alika godak gatat. Ewa te Paul lati. Ilang ka prabala una mukad. Kale a patre prabala. Ilang ka radio ka prabala. Ilang ka prabala una rupo wahini. Channel. Nede prabala una. Lankawe channel wediyama media tala karapu chande mukad. Didas dahaname chandi. E channel kocchera prabala wena wada kila kiyana wana. Kocchera paksat dahai wena wada kila wana. Nede, chande tamangya tamang apeksha karana apekshakayage jayagrahana wenuwen channel eke tiyena watinakama tahusu karaganna. Dan nikan samanyen gattot nede nai channel kiwoth matak wenna mokadda? Matak wenna deka kiyanna onne. Eyi e channel eke tiyena watinakam pawa ahosi karagannawa tamange apeksha apekshakaya wenuwen. Kochcharada kiyana naga loke indan nai wadamma pennana rupawayin. Penuh net, penuh ani. Itu kau teka rupa ini problem kali. Hebat muka tuh ni. Janatawa, eman nalika awal tat yam desapal niya patra tiena bawa terunggatta. Patra, balapaya ma duna, evar desapal niya patra tiena bawa terunggatta. Radio, balapaya ma duna, evar desapal niya patra tiena bawa terunggatta. Rupa ini balapaya maduna. Apa kira ni? Apa kira tu? Nama kat de? Perutnya balan nak kaling. Kira nali kau balan de kira. Itu lah balangan pelop perutnya tetap berdu kira. Ia mana dia? Ini sama kat mana dia? Balapaya maduna. Ada loket langkawit prabalatama balapaya makarana madbi mukat de. Mukat de? Samaja madbi. Anak kemekan muka tu benny, rupa orangnya, gedara indang, balagan indo na, monawa kiwat, oluwa monawa ni indo na, patr, monawa lira tipat kia mandu na, radio, monawa kiwat tahan do na, samaja madya, monawa hari kiwat, eka yating apitat kian dapulwa, ned, wenada he manewi, rupa orangnya kian eka Salah ini dengan agan ini. Nih deh, apitnya nikang hari ini tengah handa bintara itu. Hebat mana kau ruar yahano? Ini ni. Patre lila tiennya ke kia handa bina. Radio ke kia neka handa bina. Samaja madya. Tiennya ekat tamangge adahasa kia nat pulua. Mau dada narakad. Mau dai ni. Demu kalau latih.
දැන් මොකද වෙලා තියෙන්නේ? සමාජ මාධ්‍යයට ඇවිල්ලා නේද? ඒ කියන්නේ ඒගොල්ලෝ යමක් කියලා ඒක සමාජ මාධ්‍ය ගියපුවහම මොකද වෙන්නේ? ප්‍රේක්ෂක යටින් තමන්ගේ මතය ලියනවා. නේද? ප්‍රේක්ෂක තමන්ගේ මතය ලියන්න පටන් ගන්නවා. පට්ට පල් බොරු කියලා කියන්නේ. තව තව කීරියෝ මං කියන්නේ හොඳේ හොඳේ හරිද? ලියලා තිනව ගත්තාම. හරිද? ලියලා තිනව ගත්තාම. දැන් මොකද වෙලා තියෙන්නේ? Mitra kalak mukadu ni, egalo kianewa lianewa ahagana balagana kiyawakana inda tibuna. Dan wela tiyenne janathawatath eka prathicharayak dakwanna avasthawak ewilla tiyena. Dan ehenam mukada karanna ona? Onna oya channel eka wahanda ona. Nathuwa hariyanne neda? Dan ogolla wedipuruma katha balanne dan. Neda api kochchera kathawak karath vinadiyai dekai neda? Ewat wartha karana widiya api dannawane. Ada nang hemat kiwene, wena ta saman ning api wedi kawat ena kote, api mati sohudre wile kena sohudre, mi rohi ta abe gunung warat dana atana eka kira tina eka teka kian de, eka teka, hari de, dan mama dek kau yemi, dek ogolo dano dar, dan kalutara mantri kene keka kieno, eka te utore, anurado pura heri sende no eka tawasi, eka umude, kalutara rohi ta. හවස 3ට කියන කතාවට එදාම අනුරාධපුර හරිසන් උත්තරයක් දීලා ඒක වෙන්නේ කොහොමද? ඒක වෙන්නේ කොහොමද? අර මාධ්‍ය යාළුවා කියනවා අරයා මෙහෙම කියලා තියනවා ඒකට මොන හරි කියන්න ඈ හරිද? එතන මොකද වෙන්නේ? එකට එක තකට තක මතකද? ඇට නැති දිව ඉවණ යන්නේ. ඒව එතකොට අපි කියන පණිවිඩය නෙවෙයි වැදගත් විශේෂයෙන් වාර්තා වෙන්නේ මොකද්ද ඒ නාලිකාවට යම් න්‍යායපත්‍රයක් තිබෙනවා නම් ඒ න්‍යායපත්‍රයට ඕන කෑල්ල ඒ විදියට යනවා මම දැන් කියන්නේ නැත්තම් මට කියන්න පුළුවන් අහවල් නාලිකාවේ මේ කෑල්ල මේක ටික තමයි යන්නේ මේක මෙහෙම යයි කියලා කියන්න පුළුවන් හරිද ඒක නේ මොකද්ද ඒගොල්ලෝ අපේ කතාවක් උනත් ෆිල්ටර් කරලා පෙරලා තමයි සමාජයට කියන්නේ හැබැයි සමාජවාදී හිම නෙමෙයි මේ දෙනුත් මෙතන ඔබලා මේක අහගෙන ඉන්නවා වගේම දැන් අන්තර්ජාලය හරහා තවත් දහස් සංඛ්‍යාත ජනතාවක් මේක අහගෙන ඉන්නවා නේද හොඳයිනේ අර අදහසුත් ලියනවා හොඳයි ඒකනේ මොකද වෙලා තියෙන්නේ අපි වගේ ප්‍රබල මාධ්‍ය බලයක් නැති රූපවාහිනී නාලිකා නියෝජනය කරන පවුල් නැති පත්‍ර කන්තෝරු නියෝජනය කරන පවුල් නැති රේඩියෝ නාලිකා නියෝජනය කරන පවුල් නැති අපි වගේ පාල පන්තියේ පොදු ජන ව්‍යාපාරයකට විවෘත වුණු හොඳම දොරටු තමයි සමාජ මාධ්‍ය එමෙනි විදි ඒක අන්න දැන් මොකද කරන්න දැන් දැන් රනිල් වික්‍රමසිංහ උත්සාහ කරන මොකද්ද මෙන්න මේක තමයි අද ඉතිහාසයන් කවරදාටත් වඩා වැඩියෙන් මේ ආණ්ඩු කරපු අපරාධ මේ ආණ්ඩු කරපු හොරකම් අද එළියට එන්න පටන් ගත්තේ කොහොමද දැන් බලන්නකො ලොකුවට පත්‍රයේ අද අද සමහර නාලිකාවල මම දැක ප්‍රවෘත්තියක් ගියා එක්ස්ප්‍රස් පර්ල් නෞකාව වන්දි මුදලක් ලෙස ඩොලර් 890000 ගෙවීමට අත ඒ කියන්නේ ඒ කියන්නේ එක්ස්ප්‍රස් පර්ල් කියලා අර මුහුදුපත් උනේ ඒකෙන් අපේ මුහුදු තීරයටත් අපේ ජෛව පද්ධතියටත් අපේ වෙරළ තීරයටත් අපේ දීවර කර්මාන්තයටත් විශාල හානියක් සිද්ධ වුණා හරිද දැන් එතකොට මාධ්‍යයට වාර්තා කරන මොකද්ද ඒ හානිය වෙනුවෙන් අතරමැදි ගාස්තුවක් ලෙස ඩොලර් 890000 ගෙවීමට එකඟ වී ඇත ඕක තමයි වාර්තාව බලපුවම
වෙන කිසිවක් දන්නේ නැත්තම් ඒක ලොකු එකක් ඩොලර් 8 ලක්ෂ 90000ක් ගෙවන්න එකක වෙලා හැබැයි ලංකාවේ හානිය පිළිබඳව ගවේෂණ කරලා හානිය තීන්දුව කරපු කණ්ඩායම කීයද කියන්නේ හානිය කොච්චරද ඩොලර් ලක්ෂ 64000යි හානිය ඩොලර් ලක්ෂ 64000යි අතරමැදි ගාස්තුවක් ලැබෙනවා 8 ලක්ෂ 90000ක් වෙනදර මොකද වෙන්නේ 8 ලක්ෂ 90000 ලොකු ශීර්ෂ පාඨකින් වාර්තා වුණාම අපිට එක්ස්ප්‍රස් වර්ල් නෞකාවේ වන්දි ලැබිලා කියලා හිතනවා හැබැයි අදමන්දක සමාජ මාධ්‍ය දාලා තියෙනවා අපි ඉල්ලන වන්දිය ලක්ෂ 12 ලක්ෂ 64000යි හම්බෙලා තියෙන්නේ 12 ලක්ෂ මේ 8 ලක්ෂ 90000යි හුණු බිකක් වගේ තේරුණාද ඉත ප්‍රබලයි මේක දැන් වෙනදා නිමියෝක් වල වෙනදා වාර්තා වෙන මොකද්ද රනිල් වික්‍රමසිංහ කරන කතාව මේ දවස්වල සමාජ මාධ්‍ය එළියට එන මොකද්ද නෑ රනිල් වික්‍රමසිංහ නේද නිවියෝක් වල නේද ඒ මා ඒ සැසියට එක්සත් ජාතීන්ගේ සැසියට මහින්දානන්ද ලුක්ගම්ගේ තරන් ගිහිල්ලා ෆොටෝ කියන වතන රෝහිත අපේකුණවර්ධන තරන් ගිහිල්ලා ෆොටෝ කියන වතන අලි සප්ෘගේ පුතත් තරන් ගිහිල්ලා ෆොටෝ කියන වතන මෙහි ඉන්න සුරේෂ් වඩිවේලු තරන් ගිහිල්ලා හරිද දැන් මොකද වෙන්නේ මෙතර කාලයක් තමන් වසාගෙන හිටපු බොහෝ දේවල් මේ සමාජ මාධ්‍ය හරහා එළියට එන්න පටන් ගත්තා වංචා දූෂණ පිළිබඳව අපරාධ පිළිබඳව මේ මොන වගේ නාස්තිකාර වංචනිකයන්ද කියන කරුණ සමාජ මාධ්‍ය හරහා එන්න පටන් ගත්තා දැන් මොකද කරන්න රනිල් වික්‍රමසිංහලා මෙන්න මේක තලන්න ඕන දැන් අලුතින් පරතක් ගැසට් කරලා තියෙනවා අර දාන්න ඕන කමෙන්ටුව මොකද්ද කියලා රනිල් වික්‍රමසිංහ කමිටුවක් දානවා ඒ කමිටුවෙන් තමයි ඒක හරිද වැරදිද කියලා තීරණය කරන්නේ රනිල්ට අප්සෙට් නම් දාපියක අප්සෙට් රනිල්ට හොඳයි නම් දාපියක හොඳයි දාලා මොකද කරන්න හදන්නේ හිරේ දාන්නත් හදනවා හිරේ දාන්නත් හදනවා දැන් බලන්න මොකටද මේ ඉන්නේ අන්න ඒගොල්ලෝ උත්සාහ කරනවා ජනතාව ඉස්සරහට සත්‍ය ගලාගෙන යන එක වළක්වන්න ඕන ජනතාවට තොරතුරු ගලාගෙන යන එක වළක්වන්න ඕන ජාතික ජන බලවේගයේ වර්ධනය නතර කරන්න නම් ඊළඟ පියවරේ ගොල්ලන් ඒක එක ඡන්ද කල් දාන එක දෙක මං කලින් කිව්වා නේද එකක් ඡන්ද කල් දානවා දෙක ඒගොල්ලෝ ගම රවට්ටන්න පුළුවන් කියලා හිතනවා තුන සමාජයේ තොරතුරු ගලාගෙන යන එක වළක්වන්න උත්සාහ කරනවා හැබැයි මේ පනතනම් පාර්ලිමේන්තුවේ සම්මත වීමට කිසිසේත්ම ඉඩ නොදෙන බව අපි ඔබට සාධික කරනවා මේ විදියට සම්මත වෙන්න ඉඩ දෙන්නේ නැහැ හරිද එනිසා මොකද මේ කරන්න හදන්නේ ඊට අමතරව මොකද කරන්න හදන්නේ ජාතික ජන බලවේග ඉලක්ක කරගෙන අවලාද රැල්ලක් ගහන්න පටන් ගන්න තියෙනවා අවලාද ඇයි හොරු කිව්වහම පොට්ටුව හොරු UMPF හොරු සජිත්ගේ එම වෙනසක් තියෙනවද එම හැබැයි මොකද වෙලා තියෙන්නේ අද සමාජයේ තියෙන ලොකුම විරෝධය මොකක්ද මේ ආර්ථික කඩා ආර්ථික මේ විදිහට කඩා වැටුනේ ඇයි කියලා ඇහුවොත් ජනතාව එක්ක හඬින් කෑ ගහලා කියන්නේ මොකද්ද මොකක්ද තව ගොඩක් ප්‍රශ්න අතර මේ ආර්ථිකයේ මේ විදිහට බංකොලොත් වීමට ප්‍රධානම හේතුව අපේ රටේ හොරකම එහෙම නේද එහෙම නේද හොරකම අපි නෙවෙයි විගණකාධිපතිතුමා කිව්වා පහුගිය කාලේ ඒ කියන්නේ පහුගිය කාලේ ව්‍යාපෘති වලට ඒ කියන්නේ ඉදිකිරීම් වලට පාලම් හදන්න බෝක්කු හදන්න පාරවල් හදන්න ණය අරගෙන තියනවලු ට්‍රිලියන 8ක් ට්‍රිලියන ට්‍රිලියනක් කියන්නේ කෝටි ලක්ෂ 8ක් ණය අරගෙන තියෙනවා පාරවල් බෝක්කු පාලම් හදන්න හැබැයි විගණන දෙපාර්තමේන්තුව හදපු පාලම් බෝක්කු වල ගාන බලපුවම කෝටි ලක්ෂ 2යි ඒක නෙමෙයි මොකද වෙලා තියෙන්නේ හයක් ගහලා දෙක හදලා හිතගන්නද එතන මොකද හිතෙන්නේ එතන අපි කවුරුත් දන්නවා මේ වංචා දූෂණ අපේ රටේ මේ ආර්ථිකේ කඩා වැටීමට ප්‍රධාන හේතුවක් වෙලා තියෙන බව ලෝකේ මෑත කාලේ එළියට අපු වාර්තා තියෙනවා
Pandora Papers එළියට එනවා. ඒකේ ඉන්නවා ලංකාවේ කට්ටියක්. නිරූපම රාජපක්ෂලා. ඊට කලින් පැනමා Papers සහ එළියට ආවා. ඒකෙත් ඉන්නවා ලංකාවේ විදුලි බල මණ්ඩල හිටපු එක්කෙනෙක්. ඒක ලෝකේ කොතනක හොරකම් පිළිබඳ ගවේෂණයක් කරොත් ලංකාවේ කට්ටිය ඉන්නවා. ඕස්ට්‍රේලියාවේ ABC කියන මාධ්‍ය ABC කියන මාධ්‍ය ගවේෂණ ජාලය පරීක්ෂණයක් කරා. ඒ පරීක්ෂණය කරපුවාම එළිදර වුණා හම්බන්තොට රෝහලේ වෛද්‍ය උපකරණ ගන්න ඕස්ට්‍රේලියානු සමාගමක් මෙහෙට පගා දීලා කියලා. ඒ පරීක්ෂණයක් කරොත් මේ හවු වෙනවා. එංගලන්තයේ ඇමරිකාවයි ෆ්‍රන්සයි එකතු වෙලා ෆ්‍රන්සේ යාපස් සමාගම් පිළිබඳ පරීක්ෂණයක් ගියා. ඒකෙන් අහු වුණා මේ ගුවන් යානා මිලදී ගන්නකොට ගහලා කියලා. ඇමරිකන් එක්සත් ජනපදයේ නිව්යෝක් ටයිම්ස් පුවත්පත් සාමාන්‍යයෙන් නේද වංචා දූෂණ පිළිබඳව එළිදරව් කිරීම පළවෙනවා. පළවෙනකොට පළ වුණා ලංකාවේ මහින්ද රාජපක්ෂ චීන සමාගම වලින් සල්ලි අරන් ගියා. ලේසි නෑ. අද Google වලට ගිහිල්ලා ගහලා බැලුවොත් රනිල් වික්‍රමසිංහ කොම සෙන්ට්‍රල් බැංක් කියලා ගැහුවොත් බැංකු හොරා කියලා එළියට එනවා. ඒකෙන් මොකද වෙලා තියෙන්නේ? මොකද වෙලා තියෙන්නේ? වෙලා තියෙන දේ තමයි මොකද්ද? මේ කණ්ඩායම් අපේ රටේ දේපොළ හොරකම් කරපු බවත් ඒ හොරකම නිසා ආර්ථිකය කඩාවැටුණු බවත් දන්නවා. දැන් රටේ ජනතාව අපේක්ෂා කරන්නේ මොන වගේ දේශපාලනද? හොරකමට තිත තියෙන, හොරුන්ට දඬුවම් දෙන, හොරකම් කරපු දේපොළ පවර ගන්න දේශපාලනයක් ඕන. ඒතර කට්ටිය ඒ වෙනුවෙන් විශ්වාසය තබනවා. ජාතික ජන බලවේගය කෙරෙහි එමනේ හොරකම් නොකරන ව්‍යාපාරය මොකද්ද? ජාතික ජන බලවේගය. හොරුන්ට දඬුවම් දෙන ව්‍යාපාරය මොකද්ද? ජාතික ජන බලවේගය. හොරා කාපු දේපල පවර ගන්න ව්‍යාපාරය මොකද්ද? ජාතික ජන බලවේගය. එතකොට ඒගොල්ලෝ කියන්න හදනවා නෑ, ඒගොල්ලොත් එහෙම නෙමෙයි, ඒගොල්ලොත් හොරු අපි වගේමයි නේද? ඔන්න එළියට එනවා මොකද්ද? අයර්ලන්තේ ගෙවල් තියෙනවා නේද? එක දවසක් මූණට හම්බුණා රූපවාහිනියෙන් අපේ බිමල් සහෝදරයට එදා හාන්සි ඉවරයි. එදා ඉවර වුණානේ නේද? ඊළඟට මතකයි අපේ සමන් සහෝදරයට තියෙනවා කිව්ව කොහෙද? ගෙවල් වගේ. බණ්ඩාර වෙලා ගෙවල් තියෙනවා. ඒතර කියන මොකද්ද? සිරිපාලය වගේමයි සමන්තය. ඕක හදන්න මේ හදන්නේ හොඳේ. හරිද? ඒ එහෙම ඇති ගයක් නැහැ. ඊට පස්සේ මොකද්ද? බිමල් සහෝදරට BMW තියෙනවා කිව්ව. හරිද? මතකද? ඊළඟ කෙනා මොකද්ද? මෑතකද කියලා මොකද්ද? කොහෙද දූපතක සල්ලි දාලා තියෙනවද? මතකද? ඒ කියන්නේ අද මොකද්ද? ලංකාවේ පොදු ජනයාගේ විරෝධයක් තියෙන හොරකම නාස්‍ය පිළිබඳව ඒවය ගලවන්න බැරි විදියටම ලේබල් ඇලවිලා ඉවරයි. අනිත් පක්ෂවලට ඒගොල්ලෝ ඒවා කරපු අය ජනතාව දන්නේ වයිවා. ඉතින් ඒගොල්ලෝ උත්සාහ කරනවා නෑ ඔය කිව්වට නේද? ජාතික ජන බලවේගෙත් ඒ වගේම තමයි කියන්න හදන්නේ. අවලාදරැල්ල. එනිසා මේ නැගීගෙන එන ව්‍යාපාර ජාතික ජනබලවේගයේ නැගීම වැළැක්වීම සඳහා ඒගොල්ල විවිධ යටි කුමන්ත්‍රණ අටවමින් තිබෙනවා. හැබැයි ඒ සියලු අවලාද නේද මේ රටේ පොදු ජනයා විශ්වාස නොකරන තරමට ජාතික ජනබලවේගයේ කෙරෙහි විශ්වාසය ගොඩනැගිලා ඉවරයි. එහෙම නෙවෙයිද? ඉවරයිනේ. රයිට්. එහෙනම් දැන් අපිට දෙන්නේ මොකද්ද? දැන් එළබෙන ජාතික මැතිවරණයකදී මේ රටේ අපි ආණ්ඩුවක් හදන්න ඕන. මොකද කියන්නේ? හදන්න ඕන නැද්ද? හදන්න ඕන. අපි දීර්ඝ කාලයක් දේශපාලන කරා මේ රටේ. හැබැයි අපි එක එක කාලෙට එක එක ඒවා තමයි අපි ඉල්ලුවේ. ඔය 2000 මුල් කාලේදී අපි කිව්වා අපි ආණ්ඩුව හදන්නේ. එක්කෝ ආණ්ඩුව හදන්නේ චන්ද්‍රිකා, එක්කෝ ආණ්ඩුව හදන්නේ රනිල්. අපි කිව්ව මොකද්ද? හා කමක් නෑ, ඒගොල්ලන්ගෙන් ආණ්ඩුව හදන්න අපිට පාර්ලිමේන්තුවේ රිමෝට් එක දෙන්න. අපි ඉල්ලුවා. අපි දන්නවා ජනතාව අපිට ආණ්ඩුවක් දෙන්න සූදානම් වෙලා නෑ. ඒගොල්ලෝ කට්ටිය ගොඩක් යවනවා, අපිත් කීප දෙනෙක් යවන්නවා. ඔය 2010-15 කාලේ ඉල්ලුව අපි මොකද්ද? අපි ආණ්ඩුව ඉල්ලුවේ නෑ අපිට පාර්ලිමේන්තුවේ යතුරු දෙන්න. අපි කීප දෙනෙක් යවන්න.
පෞද්ගල කාලය අපි ඉල්ලුවා මොකද්ද පාර්ලිමේන්තුව අපිට ටිකක් ශක්තිමත් කරන්න එයි අපි ඒ වෙලාවේ දන්නවා ජනතාව ඉන්න මානසිකත්වේ 2005 ජනතාව ඉන්න කොතනද යුද්ධයද සාමයේද ඒකද මොකද්ද මහින්දද රනිල්ද 2010 ජනතාව ඉන්න කොතනද 2010 ජනතාව ඉන්නේ යුද්ධය ඉවර කර සේනාධිනායකයා මහින්දද හමුදාපතිවරයා පොන්සේකද අපි අදාළ වුණේ නැහැ 2015 ජනතාව ඉන්නේ ප්‍රජාතන්ත්‍රවාදී අපි අදාළ වුණේ නැහැ 2019 ජනතාව හිටියේ ජාතික ආරක්ෂාව මුස්ලිම් ජනතාවගෙන් තර්ජනයක් තියෙනවා මුස්ලිම් අන්තවාදයක් පෝෂණය වෙලා තිබෙනවා සිංහල ජනතාව වඳ වෙන්න පටන් අරන් තියෙනවා 2050 වෙනකොට සිංහල ජාතිය සුළු ජාතිය බවට පත් වෙනවා තර්ජනය මුස්ලිම් අන්තවාදය ආරක්ෂා කරගන්න ඕන ජාතිය අපි අදාළ වුණේ නැහැ එහෙම නේද හැබැයි අද ලංකාවේ ජනතාව තේරුම් අරන් තියෙනවා ප්‍රධානම තර්ජනය මොකක්ද ආර්ථිකයේ බිඳවැටීම ඒක තමයි තර්ජනය ඉස්පිරිතල වල බෙහෙත් නැති ආර්ථික බිඳවැටීම දරුවන්ට හරියමං අධ්‍යාපනයක් නැති ආර්ථික බිඳවැටීම අපේ කුසකර්මාන්තට නිසි මිලක් නැති ආර්ථික බිඳවැටීම අපරාධ වැඩි වෙලා තියෙන්නේ ආර්ථික බිඳවැටීම ජී ආහාර වල සපය ගන්න බැරි තරමට ආර්ථික කඩවැටලා තියෙන්නේ ආර්ථික බිඳවැටීම දරුවන්ට රස්සාවක් නැති වෙලා තියෙන්නේ ආර්ථික බිඳවැටීම එන ලංකාවේ පළමු වතාවට එදා ප්‍රමුඛුනේ ජාතික ආරක්ෂාව තව කාලයක ප්‍රමුඛ වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී තව කාලයක ප්‍රමුඛ වෙන්නේ යුද්ධය ඉවර කරේ කවුද තව කාලයක ප්‍රමුඛ වෙන්නේ යුද්ධයද ගිවිසුමද අද ප්‍රමුඛ වෙන්නේ ආර්ථිකය ගොඩනගන්නේ කවුද ඔකනේ නේද ඇයි මෙතෙන්ට ආවේ මෙතෙන්ට කවුරුවත් මම හිතන්නේ නැහැ ජාතික ආරක්ෂාව අපේක්ෂාවෙන් මෙතෙන්ට එනවා කියලා නේද ඒක අපි ගොඩනගන්න ඕන නමුත් ඒක නෙමෙයි ප්‍රමුඛ ප්‍රමුඛ මොකක්ද මේ රට කඩාවැටලා තියෙනවා රට දුප්පත් කරලා තියෙනවා ජනතාව දුප්පත් වෙලා තියෙනවා මෙන්න මේ රට ගොඩගන්නත් මේ ව්‍යසනයෙන් ජනතාව මුදවා ගැනීම සඳහා තෝරා ගන්න බලවේගය ජාතික ජන බලවේගය කියන අපේක්ෂාවෙන් තමයි මෙතෙන්ට අවිල්ල තියෙන්නේ ලංකාවේ පළමු වතාවට දේශපාලන වෙනස් වෙලා තියෙනවා ප්‍රමුඛතාව වෙනස් වෙලා තියෙනවා අවශ්‍යතාව වෙනස් වෙලා තියෙනවා එදා ඒගොල්ලන්ට වෙන වෙන අවශ්‍යතා හදන්න පුළුවන්කම තිබුණා දැන් බලන්න 2015 වෙනකොට මුස්ලිම් අන්තවාදය පරාද කරන්න ඕන වගේ අපේක්ෂාවක් තිබුණද තිබුණේ නැහැ එහෙම එකක් තිබුණේ නැහැ නේ 2015 වෙනකොට යුද්ධය ඉවර වෙලා තිබ්බා සිංහල දෙමළ මුස්ලිම් ජනයා සමගින් හිටියා හැබැයි මොකද කරේ ඒගොල්ලෝ ගොඩනැගුවා නෑ ප්‍රමුඛ වෙන්න ඕන මුස්ලිම් අන්තවාදය අපරාධ කරන්න හැදුව මොකද්ද ඒගොල්ලෝ හදලා කිව්ව මොකද්ද වඳ කොත්තු තියෙනවා මුස්ලිම් කඩවල කොත්තු විකුණනවා කෑවත් වඳ වෙනවා කාපුවා ඉන්නව නේද හරිද ඊළඟ මොකද්ද කියන්න පටන් ගත්තේ මුස්ලිම් කඩවල ඇඳුම් විකුණනවා විශේෂම කාන්තාවන් පාවිච්චි කරන ඇඳුම් මේ ඇඳුම් ඇඳොත් කාන්තාව වඳ වෙනවා කිව්වා කිව්වේ නැද්ද ලෝකේ මොන විද්‍යාවද ඇඳුම් අඳලා වඳ වෙනවා කියලා හොයන් තියෙන්නේ හැබැයි කිව්වා ඊළඟට කිව්වා මොකද්ද 2050 වෙනකොට සිංහල ජාතිය සුළු ජාතිය වෙලා මුස්ලිම් ජාතිය බහුතර ජනතාව වෙනවා බෝ කිව්වා අපේ රටේ 2050 වෙනකොට ඊට පස්සේ කිව්වා මොකද්ද පාස්ක පහර පිපුරුණා ඊට පස්සේ මොකද්ද කිව්වේ වඳ දොස්තරලා ඉන්නවා කිව්වා ඡන්ද වෙනකොට තර්ජනය මොකක්ද එනවා මුස්ලිම් අන්තවාදේ පරාද කරන්න ඕන ඒක පරාද කරන්න නම් මෑන් ගෝටාබේ 2015 එහෙම අවශ්‍යතාවයක් තිබ්බද 2014 මුස්ලිම් ජාතිවාදය ගැන කතා කරා 2013 එහෙම එකක් තිබ්බද නෑ 2019 වෙනකොට එහෙම එකක් හැදුවා හදලා ජනතාවට කිව්වා තෝරා ගන්න දැන් ජාතිය ආරක්ෂාවද ජාතිය පාවා දීමද අන්න එමය ඒගොල්ල ප්‍රශ්න හැදුවේ ඒගොල්ල ප්‍රශ්න ක්‍රියේට් කරන ප්‍රශ්න නිර්මාණ කරන අපේ ඔළුවකවත්
අපිට හාංක 20ක්වත් තිබෙන්නේ නැති ප්‍රශ්න ඒගොල්ලෝ අපේ ඔළුවට දානවා. දාලා කියලා මොකද්ද? ඒ ප්‍රශ්නෙන් බේරගන්න අහවලු ගේන්නේ. එහෙමනේ උනේ. 2013 මුස්ලිම් ජාතිවාදය ගැන කතාවක් තිබ්බද? 15 තිබ්බද? 16 තිබ්බද? 17 ඉඳන් පටන් ගත්තා. 19 වෙනකොට අවශ්‍යතාවයක් ඇදුවා. ජාතිය බේරගන්න නායකයෙක් වුණා. ජාතිය බේරගන්න ඉඳින් ඉන්නේ පරම්පරාවේ මයින්දලනේ. එහෙම නිතුවේ. අන්න හැදුවා. ඒ නිසා මොකද කරේ? ජනතාවත් විවිධ ආකාරයෙන් ඒ අවස්ථාවට ප්‍රමුඛතාවයන් තෝරලා දුන්නා ඒගොල්ලෝ. හැබැයි මොකද උනේ රට ප්‍රපාතයට ගියා. අද ජනතාව තමගේ ජීවිත අත්දැකීම් වලින් දරුවට අධ්‍යාපනය නැතිවීමෙන් ආහාර පාන සපයා ගන්න බැරි වීමෙන් ව්‍යාපාර කඩාවැටීමෙන් ලයිට් බිල ගෙවා ගන්න බැරි තත්ත්වයකට ඉහළ යෑමෙන් වතුර බිල ගෙවා ගන්න බැරි තත්ත්වයකට ඉහළ යෑමෙන් එළවලු ටික වගා කරගන්න බැරි තරමට බීජවල පොහොරවල යෙදුම් වල මිල ඉහළ යෑමෙන් ජීවන අත්දැකීම් වලින් මූණ දිලා තියෙනවා ප්‍රමුඛතාවයේ ආර්ථිකය. එහෙම නෙවෙයිද? ආර්ථිකය. අන්න අපි ඔයගලන්ට සහතිකයක් දෙන්නම්. අපි මේ රට ආර්ථික වශයෙන් පොහොසත් රටක්. ජනතාව ආර්ථික සානි සියල්ලංගෙම්ම පොහොසත් ජනතාව බවට පත් කරනවා අපි. අපි වෙයි. රට පොහොසත් කරන්න. රට පොහොසත් කරන්න ගොඩක් වැඩ තියෙනවා. ජාතික වැඩ කරන්න තියෙනවා. අපේ පිහිටීම මත අපිට හොඳ ආර්ථික සලස්මක් තිබෙනවා. අපේ නාවික කර්මාන්තය දිනු කරන්නේ කොහොමද? මරයින් ඉන්ඩස්ට්‍රි එකේ පංගුවක් අපි අත්පත් කරගන්නේ කොහොමද? ඒකට අපි සලස්සුම් හදලා තිබෙනවා. අපේ පිහිට මිතාමත් වැඩගත් වෙනක අපරට පොහොසත් කරන්න පුළුවන් මේ පිහිටීම උපයෝග කරගෙන. අපරට ඉතාමත් හොඳ නේද? සංචාරක ව්‍යාපාරකට යෝග්‍ය ඉතාමත් වැඩගත් ස්ථාන තිබෙනවා. මනරම් වෙරළ තීර තිබෙනවා. විවිධ වර්ග සතා සිව්පාව ඉන්නවා. විවිධ ජෛව විවිධත්වයක් තිබෙනවා. කඳු තියෙනවා නේද? ඒ වගේම දියැලි තියෙනවා. සුන්දර තියෙනවා. සුන්දර පරිසරයක් තිබෙනවා. ඉතාමත් හොඳ සක්‍යතාවයක් තියෙනවා. අන්න ඒක මත අපි අපේ රටේ ආර්ථිකය පෝෂත් කරනවා. ඊළඟ අපේ රටේ දියුණු මානව ප්‍රජාවක් ඉන්නවා. හොඳට අධ්‍යාපනය දීලා හොඳට සෞඛ්‍ය දීලා හොඳට ඔරොත්තු දෙන ජන තරුණ පරම්පරාවක් හැදුවොත් ලෝකෙ තියෙන දියුණුම ශ්‍රම වෙළඳපොලෙන් පංගුවක් අත්පත් කරගන්න පුළුවන්. අන්න ඒකෙන් අපි රටේ ආර්ථිකය දියුණු කරන්න පුළුවන්. අපේ රටේ ඉතාමත් වටිනා වාණිජ ඉතාමත් වටිනා ඛනිජ සම්පත් තියෙනවා. අවුරුදු 800කට පාවිච්චි කරලා අවසන් කරන්න බැරි දෙවන්ත පොහොර නිධියක් තියෙනවා. ලෝක වැඩිම කාබන් ප්‍රතිශතය තිබෙන දෙවන්ත මිනරල් නිධියක් තියෙනවා. වාර්ෂිකව ටොන් මිලියන ගණනක් ගොඩබාන නේද නිකන් හාරන්න ඕනේ, බැකෝ දාන්න ඕනේ, පතල් කපන්න ඕනේ. වාර්ෂිකව වැල්ලට ගොඩ ගහනවා පුල්මුඩේ මහා ඛනිජ වැලි නිධියක් තියෙනවා. රත්නපුර ඔක්කොම් පිටේ එළහැර පැත්තට ගියොත් මහා මැණික් සම්පතක් තියෙනවා. ඉතාම ඛනිජ සම්පත් තිබෙනවා. ඒ වගේම 3D 2D සයිසමික් සමීක්ෂණ වලින් ඔප්පු වෙලා ඉවරයි. තෙල් තියෙනවා, ගෑස් තියෙනවා. ඒ විතරක්ද? මන්නාරන් ද්‍රෝණිය විතරක් සුලම් බලයෙන් විදුලිය මෙගාවොට් 4000ක් හදන්න පුළුවන්. අද අපේ රටේ අවශ්‍යතාවය මෙගාවොට් 2000යි. හැබැයි සුලම් බලයෙන් මන්නාරමේ මෙගාවොට් 4000ක් හදන්න පුළුවන්. මන්නාරම් ද්‍රෝණිය පුඩරින් වල සුලම් බලයෙන් විදුලිය නිෂ්පාදනය කරන්න පුළුවන්. එහෙනම් අපිටත් වැඩියෙන් එළියට විකුණන්න පුළුවන් විදුලිය නිෂ්පාදනය කරලා සුලම් බලයෙන් විතරක්. අපි තාම දියලි ආශ්‍රිත නේද? හයිඩ්‍රෝ පවර් නේද? අපි එහෙම ජල විදුලි බලාගාර පද්ධතියක් අපි හදලා තිබෙනවා. දැන් මොකද වෙලා තිබෙන්නේ? අපිට අපේ රටේ තියෙන ස්වභාවික සම්පත් මත මේ රට පොහොසත් රටක් බවට පත් කරන්න පුළුවන්. අපිට ඉතාමත් හොඳ වර්ෂාපතර තියෙන රටක්, ඉතාමත් හොඳ මහ පොළොවක් තිබෙන රටක් නේද? මේ ඔක්කොම වලින් අනුමුණ වෙච්ච රටක් මේ රට පොහොසත් රටක් බවට පත් කළ හැකි. මේ රට ලෝකේ දුප්පත් තලයේ රටක් බවට තව දුරටත් විඳවිය යුතුනේ. ලෝකෙ දුප්පත් රටවල් ගිහිල්ලා බලන්න. ඒවට කිසි දෙයක් නැති රටවල් ලෝකෙ පොහොසත් රටවල් ගිහිල්ලා බලන්න. මේ තරම් ස්වභාවික සම්පත් වලින් අනුමුණ වෙච්ච රාජ්‍ය නෙවෙයි. කොරියාවට ගිහිල්ලා බලන්න මොනවද තියෙන්නේ? 77ක් කඳු වෙන මොකුත් නැහැ. 23යි භූමිය. ගඟක් දෙකයි දෙකක් පොඩි මුහුදක් තියෙනවා. වටේ මුහුදක් තියෙන ඔච්චරයි. වටේමත් නැහැ ඒක. හරිද? හැබැයි අද ලෝකේ 12 වෙනි ආර්ථික හදලා තියෙනවා.
loke dolos ini artike dakun koriau. Sampat tibilan ini. Egal loke na loke atiu enten nama velende polta wasta wadagat. Loke selulu phone ispadre menda petangga na kuta. E karma antres dakun koriau awa. Ada loke wedding ma pawai Samsung phone ne kelamam hidano. Egal loke tiawono. TV ek loke tiawono. TV ispadre menda petangga loke. Egal TV ispadre menda teribba. Ada loke plastik surgery karena rata loling udin minyak dakun koriyaw rupa lawannya sesuatu plastik surgery kene kudeta awa lawan itu orang kerja, ega udin minyak dakun koriyaw loke music kaling kudeta awa ada K-pop udin minyak dakun koriyaw citra pada karma anting udin minyak dakun koriyaw loke hati mana nama tatkah ngupiok kerja, ega dawas sila selosum meduwa sampati bunne hebei dakmati bunah. Vietnam ekat tetehmai, China ekat tetehmai. Loke janagahanin pahinna kak kinno. Hebe loke sampattulin pahinna kak ne. China janata wate gulo kanda dino. Loke da bahanda nispadane karno. Mata tabagan. Hebe apita mokutuni. Apita vissala sampattina ratak. Nidhe me sampat mata apirata posat ratak bada patkale heki. Jatika janabalavege. Apirata pihitima. Apirata subhavika sampat. Nidhe apirata kanis sampat. Apirate mano sampata, apirate sistachare mata padananga, loke diunutama, pohosatma rajya bawata, Sri Lanka pariwartane karana. Habai, rata pohosatala vitarak wadak ne. Dan Indiyawa gattot, rata pohosat. Ma dakka mahatakadi warthawakata Indiyawa kiyenawa, 2047 wenakota Indiyawa, loke palaweni aarthikayata rata bawata pat karana kiyuwa. Indiyawe Ambanila inno. Adanila inno, Vijay Mallerla inno, handata yanawa. Habai, rata pohosat, janatawa duppat. Prashnayak thiyena. Ape rate, rata duppat, janatawa duppat. Nisa rata pohosat kirima vitara pramanawat wenne ne. Mokada karanna ona? Rata pohosat wennat ona, janatawa pohosat wennat ona. Dan me uwa parinagama pradesha janatawa. Tamange pradhana madaya margaya mokadda? Kushikarmanti. Kushikarmante labhadaya vyapara bawata patwenne nathuwa. Uwa parinagama janatawa pohosat janatawa bawata patwenne kohomada? Arthapala waga karana goviya pohosat goviya bawata patwenne kohomada? Ape saman sahodaraya pahedili kara. Nishpadana vidama 110,000 kithara enawa. Neda? Hondraya kitawanna. Hondraya ekata. Harida? Habai vikunnata passe hamba wenne Siya gana wikkot nede hara siya nang hatalis daya. Ini padui. Kanak retika ukastiyala. Banku watan haiwela. Idema ukastiyala. Mehemana jiwat nende wala tiin. Koyada arthapal kolya pohosat goviyakka inni. Arthapal waga karla. Lepena adayama. Tamange jiwite pohotwaga nana pramanu atnettaang. Ya pohosat goviyakka inni ne. Ape salasma api pohosat goviyakka adano. Matakata bagan. Goviya pohosat bawita patkarannu. Arthapal wagawama gattat ape saman sodara kiwwa pradhana prashne api muna dilana bija bija wala mile ihala yama sa api ne dara ape bija walin ita honda aswanak api nu labima apita ekai ekata hata ata wage enakota indiyawa ekata 21 hondra kitala hondra 21ak ganno api hondra kitala hondra 8ak wage gattot thamai hondama ei api wagawata honda bija pawichcha karanne ne Honda waga salah semua kapitane, honda mah yaitu umum kapitane, ini sampai saya asalnya berdikaran nona, berdikaran itu rakni, ada kuskarma antek gobi abu hundi tiapnya pertanyaan prasni, vilanda pola prasni, vilanda pola, ni deh, muka dua latin, arthapal galawan kalite, arthapal mila bahinwa, arthapal galawan ini ti kalite, arthapal mila nagino, kiat nagino. Arthapal nathi kalata harasiya tiyana kalata 150 loke kohewat welada pole mehema uddavachara wenne avuruddakata loke ratawala avuruddakata elawala vila 150 kin eheta meheta wenne varshe purama ekama ilaka pawatinawa lankawa thamai me visalasa mila uddavachara wenne ayye api leekshana elanawa Leaks nelayan kalat mila bahinwa. Ayi, apda leaks orang satya dekat tiaga ni.
nilanali cokkoma sati deken kala iwara karanna ona damula lunu nelana ekak mokada karanne eka season ekata lunu tika gaththama satiya dekak athula lunu tika kala iwara karanna ona ei loke hema nemei loke me vilanda pula tulane karanne kohomada samanya vilanda pula tarakine nispadane wedi wenakota illuma aduna milabahina nispadane adu illuma wedi milanagina oka samanya soothraya arthapal nella kalata milabahina arthapal nathi kalata milanagina kawruwat mediyat wenna naththam oka thamai swabhavika haba loke mokadda karanne loke nispadane market ekata enakota market ekata awashya nathi tika market ekeng eliyata gannawa Takkali ena nam velanda polata takkali satiyak athula kala iwara karanna ona habai mokada karanna e kalata awashyana pramana market ekata enawa ithuru tika market ekeng eliyata arangila gabadawata daana takkali higa wenakota gabadawa ethena takkali tika eliyata enawa hari market ekak tulanaya karanna ona lankawa ona vyapara kirena market ekak tulanaya karalane The viapari kara mahatru ngin ngahala balandu. Aurudu kalata kadeta wediyen biskut e wano. Ei. Biskut kara mahata karuwa dannawa. Aurudu kalata wediyen biskut ganna bawa. Bakery aurudu kalata wediyen cake puchchanawa. Ei. Ekala dannawa aurudu kalata wediyen cake wikinna bawa. Aurudu nathi kalata wenas karanawa. Ape mokada wenna? Ganna wada netta tiyena wada netta wedak ne waga karana oy unu waga karana oy unu mila tulane karanne ne e nisa jaathika janabala wage yawandak mataka thaba ganna isthawara milak laba denawa api paribhogikayata govi janathawata tamange paladawa saha mila de ganeem sada isthawara milak laba denawa sada salasma api hadana mokada karanne atirikta gabadawata geyenna una Atirikta gabadawata kiyala mokada karanna ona? Higa wenakota gabadawa tika market ekata enna ona. Etukota mila sthawarayi. Ada ape rata mila sthawara. Meka thamai ada govi janathawa muhuna di dena pradhanama prashnaya taman nelana aswanata sthawara milak nathikama. Loke kohewat rataka me widiyata mila uchchawachana wenne ne. Siya ganan muli. Man dannawa dehi rupiyal 10ta bahinawa. Ehedeyma eyavuruddama rupiyal 400ta naginawa takkali rupiyal 30ta bahinawa eyavurudde e takkalima rupiyal 400ta naginawa loke kohedama vikare thiyenne loke kisi rataka me widata mila uchchawachana wenne ne mila sthawara karanna ona ekata apita salasmak thiyena ilaga ilaga ape milata pradhana sabala paanne pasu assaru naastiya tamunasala kochchara elawala nispadana karath me elawala visala pramanayak apata yanawa ogala gilla balanna damulla market eke dagulla market eke hawas wenakota beko yantra walin tamai elawalu patawanne kunluriyata patawala gilla digam pata alinda kanda danawa tamunasala udera vesa nobala rakabala gana neda nelapu gowa gediya arakshakara bleeks ga mukada wala thiyenne damulle kunulariye digam patha patale mam me lagada giya paliyekata market ekata kandak goda gala kena elawulu kunu kandi samarewa bag ara goni piti no call danno no call kununuwama yanda ba patta palade goni piti me araksha karala reka balagana nelala neda goniyata dala yawwama e goniya pitin kunu gudi mokada wela thiyenne loke diunuwei sammata kisi rataka me widiyata aswana naasi wenne ne samanya parikshana waldi kiyenawa api nelana aswana 138 kapata yanawa lease kilo 1000 lease kilo 100ක් neluwot 62යි paribhojana karanne 38ක් kapata yanawa එහෙනම් අපිට 100කට ගාන දෙන්නේ නේද 100ක් වික්කට ගන්න මුදලාලි දන්නවා 62යි විකුණන්න පුළුවන් වෙන්නේ කියලා 100ට දෙන්නේ 62ක ගාන 38ක් විකුණන්න 20 කන්න
සියයටම ගාන ගාණ දෙන්නේ විකුණන ඒවත් අඩු කරලා තමයි ගාණ නියම කරලා තියෙන්නේ. එනිසා මේ පසු අස්වනුනාස්‍ය වළක්වා ගැනීම සඳහා අපි සලස්ම තිබෙනවා. ඇසුරුම් කරන්නේ ප්‍රවාහණය ගබඩා කරන කියන පද්ධතිය දියුණු කරන්න ඕන. මේ අර අපිට පුළුවන්කම දෙනවා මේ පසු අස්වනුනාස්‍ය වළක්ව ගන්න. එහෙම නොත් මොකද වෙන්නේ? අලුත් දේවල් නෙමෙයි. මේ තියෙන මේ තියෙන ඉඩම් කෑල්ලම මේ අර්ථාපලම වගා කරලා මේ ලීස් ප්‍රමාණය වගා කරලා මේට වඩා ආදායම සහිත ගොවියෙක් බවට ඌව පරණගම ගොවියා පරිවර්තනය කරන්න පුළුවන්. අලුත් කිසිවක් කරන්න නැතුව අලුත් පරිශ්‍රණ කරලා තව ඉදිරි පියවරක් යමු අපි. නේද? ලෝකෙට අපි කොහොමද යවන්නේ? ඒක අපි වෙනම හිතමු. නේද? අපනයන කුසකර්මාන්තයක් අපි හදන්න ඕන. අදත් අපි යම් මෙලවුන් ප්‍රමාණයක් යනවා මැද පෙරදිග. යම් මෙලවුන් ප්‍රමාණයක් යනවා යුරෝපෙට. හැබැයි යුරෝපෙට අපේ එළවලු යන්නේ යුරෝපයේ ඉන්න අපේ අයට කණ්ඩ. මැද පෙරදිගට එළවලු යන්නේ මැද පෙරදිග ඉන්න අපේ අයට කන්න. අපි තාමත් විදේශීයකේ මාකට් එක යුරෝපයේ සුද්දගේ මාකට් එකට එළවලු යවන්නේ. මැද පෙරදිග අරාබිකාරයට කණ්ඩ අපි එළවලු යවන්නේ නෑ. ඇයි? ඒගොල්ලෝ ආහාරවලදී විශාල ගුණාත්මකභාවයක් අපේක්ෂා කරනවා. ක්වොලිටි එක වැදගත්. අපිට තාමත් ඒ ක්වොලිටි එකට බහින්න යවන්න බෑ. ඔගොල්ලෝ බලන්න ඕස්ට්‍රේලියාව ඇපල් ගෙඩියක් කෙනෙකුට කොහොමද එන්නේ? නේද? ඒකේ ගුණාත්මක භාවයක් තියෙනවා. ඇසුරුම් කරලා වෙන වෙනම කුහරවල දාලා ඒ විදිහට ආරක්ෂා කරලා ඉන්නේ. ලෝකේ බහන්ඩ විශේෂම ආහාර මාකට් එකක් ලෝකේ අල්ල ගන්න ඕන. ගුණාත්මක භාවය වර්ධනය කරන්න ඕන. එහෙනම් ගුණාත්මක භාවයෙන් තොරව නිකන් අපි සුද්දට ලීක්ස් කවමු සුද්දට ගෝව කවමු කිව්වට කවන්න හම්බෙන්නේ? අපේ වදියා බලන්නේවත් නෑ. මතක තියාගන්න. එනිසා අපි අපනයන කුසකර්මාන්ත ඉලක්ක කරගත්තු ගම්මාන හදන්න ඕන. ඒවා ඒ මාකට් එකට ඉලක්ක කරගෙන එතන අපි යන්න ඕන. ඒ විතරක්ද? අලුත් ආර්ථික අවස්ථාවක් ගේන්න ඕන ගමට. කුඹුර එක්කම හේන එක්කම නැහිනේ ඉන්නව විතරක් නෙමෙයි, අලුත් පරම්පරාවට නව ආර්ථික අවස්ථා තියෙන්න ඕන. අපේ මුත්තත් කුඹුරේ, අපේ අත්තත් කුඹුරේ, අපේ තාත්තත් කුඹුරේ, මමත් කුඹුරේ. එහෙම විතරක් හරියන්නේ නෑ. ඒගොල්ලන් තම ආර්ථික අවස්ථා හදන්න ඕන. ලෝකේ විශාල වෙළඳපොළක් හදමින් තියෙන තොරතුරු තාක්ෂණය. තොරතුරු තාක්ෂණය මාකට් එක අනිත් හැම එකක්ම. දොස්තරවරය වැඩිපුර දොස්තර මහත්තයා එංගලන්තේ ලෙඩ්ඩුන්ට බෙහෙත් දෙන්න නම් එංගලන්තේට යන්න ඕන. එහෙමනේ. ගෙදර උයන කෙනා මැද පෙරදිග උයන්න නම් එහෙට යන්න ඕන. ඩ්‍රයිවර් වැඩ කරන කෙනා කොරියාවේ ඒ ඩ්‍රයිවර් රස්සාව කරන්න නම් එහෙට යන්න ඕන. හැබැයි එහෙට යන්න නැතු කරන්න පුළුවන් රස්සාවක් තියෙන ලෝකෙද? ප්‍රධානම රස්සාව මොකද්ද? IT තොරතුරු තාක්ෂණය. ගම ඇතුලේ ගෙදර ඉඳගෙන ලෝකෙ මාකට් එකට අවශ්‍ය තොරතුරු තාක්ෂණයේ දියුණුවෙන් අවශ්‍ය නිෂ්පාදනය ගති කරන්න පුළුවන්කම තියෙන මුදුකාංග නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒක විශාල දෙයක්. පවුලත් එක්ක ඉඳිමින්ම ගෙදර ජීවත් වෙමින් මේ ආර්ථිකය ගොඩනගන්න පුළුවන්. ඉන්දියාවේ ගත්තොත් 2021 IT තාක්ෂණය ආර්ථිකය ගොඩනගලා තිනවා ඩොලර් බිලියන 133යි. ලංකාවේ මුළු ආර්ථිකයම ඩොලර් බිලියන 78යි. ඉන්දියාවේ IT වලින් විතරක් ආර්ථිකය ඩොලර් බිලියන 133යි. මතක තියාගන්න. අපේ මුළු ආර්ථිකයම ඩොලර් බිලියන 78යි. ඒක ලොකු විභවතාවයක් තියෙනවා. එනිසා ගමේ ඉන්න දරුවට ඒ ගමේ ගෙදරම ඉඳගෙන ලෝකේ රස්සාවක් කරන්න පුළුවන් දැනුම අපි දෙන්න ඕන. අපි මෑතකදී IT කර්මාන්තයේ දෙන විශාලතම කණ්ඩායමත් එක්ක සාකච්ඡා කරා. ඒගොල්ලෝ අපිට පෙන්නලා දුන්නා විශාල විභවයක් තියෙනවා. ඒකට වෛද්‍ය පීඨයක් හදන තරම් වියදම් යන්නේ නැහැ. AC එක තිබුණොත් ළමයා ලැප්ටොප් එක අරගෙන ආවොත් මුදුකාංග ටික ඇතුල් කරගත්තොත් ඔච්චරයි අවශ්‍යකම තියෙන්නේ. අපේ මහත්තයෝ නේද ගොඩක් අවශ්‍ය වෙන IT විශ්වවිද්‍යාල පිළිවෙල යටිතල පාසම් ගොඩක් අවශ්‍ය වෙන්නේ. ගොඩනගන්න පුළුවන් එතන ඉඳගෙනම. ඒ විතරක් නෙමෙයි, ලෝකේ නව සුළු හා මධ්‍යම ව්‍යවසායක හදන්න ඕන ගමේ. එහෙමයි ගම දුප්පත්කමේ මුදව ගන්නකම තියෙන්නේ. එළවලුම හද හදි ඉඳලා නෙමෙයි, පරම්පරාවෙන් පරම්පරාවට ඒකත් කරමු. ඒකත් ආදාය මාර්ග බෝඩපත් කරමු. තව ආර්ථික ප්‍රබලයන් ආර්ථික අවස්ථා ගමට ගලාගෙන එන්න ඕන. අපේ සරස්පති එන්නේ මේගොල්ලන්ගේ සරස්පති වෙන්නේ මොකද්ද? මේගොල්ලන්ගේ සරස්පතිය කොළඹ කේන්ද්‍ර කරගත්තු ආර්ථිකයක්. මහා පාරවල් කොළඹ, මහා ගොඩනැගිලි කොළඹ,
maha hotel kolomba, maha karmanto kolomba, maha seva wangsapan kolomba. Kolomba kendra kargo artike penuwata. Api kolomba tiyena artike gamata prasarane karanawa. Artike gamata tallu karanna ona. Gamaye janathawata gamaye indimin. Tamanta nawa artika prabayan tawa artika awastha hadanna ona. Eka apita karanna puluwa. Eka apita karanna puluwa. Enisa api ithamath honda salasumak ekak me wedeta awilla thiyenne. Mereka tak puas hati kerana berde, mereka tak jadi tak puas hati kerana berde. Apa kian ni? Puas hati rata, puas hati jantan awa. Hadapan tu. Ane desh pan perubatan tapi sudah nama. Insa api itu nama mereka tak goda lagi nama peluang rata. Tahu tu rata pegam malam malam tahu tala. Ane kebikat dukka doa mana sejat mohon dewi. Ohe, ni deh. Ipo dunia tak kamburamin jiwa tu nama rata. Minus samudaya kapita wasine. Betak nanti, hari yang mengahar belak nanti, hari yang menghentumak nanti, hari yang menguasak nanti, hari yang mengdarwata adhyapan nanti, ohe jiwita katakan minisu enuata. Posat minisu, vinode tiyena, satuta tiyena, adhyapan tiyena, niroga sampanna jiwitaya tiyena, neda, paula satuta samichin jiwatena, nava paramparawa sahita ratak api hadamu. Anne desapalana parivartane api karamu. E parivartane karanna nam tiyenne ekai. Jati ke jana balai wigi pramuka merate mahajara ge ardua hadan mun. Mekapi di tarat tani makaran debe. Tamu nasala kota sabah adalah tino de. Iwetu de tawa sakri ewin. Game nyati ada pura wesi ada hitawata ada gila katakaran. Rewati mada baja neker puni yuge awasan karan. Egalo tamat kalpana karan meter apara ada karla. Meter wina sengkel egalo tamat kalpana karan wa. Gamata gila game pura wesi rawatan na puluam wigi. Canda kalau tak bilang monohari betul orang watak pulau mereka lagu kalpana karno, ini mitya apa otak patkaram api, ini yang api hamadena kami pelagaimu, hamadena kami ketemu, posat rata, posat jantan apa otak mereka patkiri masda, ikut mereka lagu arah dana kerimin, mamanat terbina, bohisudi, hamadena terbujai orang lepas nak.